ඔයාට පිටරට කෙනෙක්ව හම්බුණා කියලා හිතන්නකෝ. සුද්දෙක්ව හම්බුණා කියලා හිතන්න. ඊට පස්සේ එයාව එක කතා කරනකොට අපේ ජීවිතේ දේවල් කතා කරනකොට එයාත් එක්ක කතා කරන්න සිංහලෙන් කතා කරන්න බෑ. අපි ඉංග්‍රීසියෙන්ම කතා කරන්න ඕන. ඉංග්‍රීසියෙන් කතා කරන්න ඕන පොඩ දැනගෙන ඉන්න ඕන. ඒකින්ද තමයි අදත් මේ වීඩියෝ එකකින් වාක්‍ය 20ක් ගෙනලා තියෙනවා. ඉගෙන ගන්න. හරි ලේසි. මේ වාක්‍ය 20 දවස ගානේ ඉගෙන ගත්තොත් ඔයාටම තමයි ගොඩක් වැදගත් වෙන්නේ ඉස්සරහට ඉංග්‍රීසි ඉගෙන ගන්න. අපි කියනවා අපි නිතරම බඩගින්නේ හිටි. හරිවා මෙහෙම හිතන්නකෝ. දැන් හොඳට යමක් කමක් තියෙන පුද්ගලෙක් ඒ දවස්වල ගොඩක් දුප්පත්. එතකොට කෙනෙක්ට දැන් යාගේ ජීවිත කතාව කියනවා. එතකොට කියනවා අපි දවස්වල නිතරම බඩගින්නේ හිටි. We were always hungry. අපි නිතරම බඩගින්නේ හිටි. hungry කියන්නේ බඩගින්නනේ. We were always hungry. එතකොට කියන්නේ කොහොමද? මම නිතරම බඩගින්නේ හිටි. අනිත් අය නෙමෙයි මම. I was always hungry. අය එක was යෙදුනේ. අය එක was තමයි අතීතයට එන්න නිසා ක්‍රියාපදයේ I was always hungry. මම නිතරම බඩගින්නේ හිටියේ. මෙන්න මේ කතාව බලන්නකෝ. ගෙදරදී අම්මා කියලා නැද්ද මෙන්න මේ කතාව කියලා බලන්න පොඩ්ඩක්. ඔයාගේ බාගේ තව සති දෙකකින් තියෙන හොඳට පාඩම් කරන්න. මේ සැරේ ෆේල් වුණොත් නම් ගෙදරිනුත් එක්ක එළවෙනවා කියලා බොරුවටත් එකම කියනවර පාඩම් කරවන්න උනන්දු කරවන්න ඕනේ නිසා. ඔයාගේ බාගේ තව සති දෙකකින් තියෙනවා. You have your exam in 2 weeks. In 2 weeks කියන්නේ සති දෙකකින් කියන එක. You have your exams in 2 weeks. ඔයාගේ විභාගේ තව සති දෙකකින් තියෙනවා කියලා නේ අපි කියන්නේ කොහොමද? ඔයාගේ විභාගේ තව සති 3කින් තියෙනවා. You have your exam in 3 weeks. In 3 weeks. දැන් අපි කියන්නේ කොහොමද? එයාට තව සති දෙකකින් එයාගේ විභාගේ තියෙනවා කියලා. She has her exam in 2 weeks. She has her exam in 2 weeks. තව සති දෙකකින් එයාට එයාගේ exam එක එහෙම නැත්නම් විභාගේ තියෙනවා. අපි ඕක ආදේශ කරලා කියන්න පුළුවන්. එක එකනාගේ නම් කියලා සාමන් කසුන් නුවන් ඔය වගේ ඕන දෙයක් දාලා ඇඩ් කරලා අපිට ඕක කියන්න පුළුවන්. ඔයා හිතන්න මේ අලුත් බෝඩිමකට යනවා. ඔයා අලුත් බෝඩිමකට යන ජොබ් එකක් කරන්න යන්න බෝඩිම එක නැවිදලා යන්න ඕනේ. ගෙදර ඉඳලා යන්න බැරි ටිකක් දුර වගේ නම් බෝඩිම එක නැවිදලා ඉන්න ඕන. එහෙම වුණාම ඔයා බෝඩිමට ගිහිල්ලා බලනකොට කලින් හිටිය මිනිස්සු ඇඳුම් ටිකක් දාලා ගිහිල්ලා තියෙනවා. යාගේ ඇඳුම් වගේ අමතක වෙලා දාලා ගිහිල්ලාද නැත්නම් හිතලම තියලා ගිහිල්ලාද දන්නේ නැහැ. කොහමද මේ කතාව තව කෙනෙක්ට කියන්නේ කොහොමද? මෙහි හිටිය මිනිස්සයා ඇඳුම් වගේක් දාලා ගිහිල්ලා the person who lived here have left some clothes behind. The person who lived here have left some clothes. Some clothes කියන්නේ ඇඳුම් ටිකක් some clothes behind. මෙහි හිටිය මිනිස්සයා ඇඳුම් වගේක් දාලා ගිහිල්ලා. එතකොට මෙහි හිටිය ගෑනු ළමයා ඇඳුම් ටිකක් දාලා ගිහිල්ලා කියලා කියන්නේ කොහොමද? හිටිය ගෑනු ළමයා. එතකොට ගෑනු ළමයා තමයි හිඳලා තින්නේ කියලා හිතන්න පුළුවන් අපිට. The girl who lived here have left some clothes behind. මෙතන who කියන එක වලට ප්‍රශ්නයක් නම් the girl who lived here. මෙහි හිටිය කෙල්ල. The boy who lived here. මෙහි හිටිය කොල්ලා. The person who lived here. මෙහි හිටිය මනුස්සයා. ඒ වගේ මෙහි හිටිය මනුස්සයා. ඒ වගේ දෙයක් ආදේශ කරලා තියන්න තමයි විශේෂ පුද්ගලයෙක් කියන්න තමයි who ආදේශ කරලා කියලා තියෙන්නේ. සම්බන්ධ කරන්න ඕන නිසා වාක්‍ය. මම තාමත් එහෙමයි. I am still the same. මම තාමත් එහෙමයි. ඔයාලා වෙනස් වුණාට මම තාමත් එහෙම තමයි. කලින් හිටිය මනුස්සයාම තමයි. ඔයා හිතන්නකෝ සමහර අයට මුදල් ලැබෙද්දි මනුස්සය වෙනස් වෙනවනේ. මේ මනුස්ස ස්වභාවය. ඉතින් එහෙම කෙනෙක් කලින් හිටියා වගේ මනුස්සන්ට උපකාර කරගෙන පුළුවන් ඇති හැකි ආකාරයෙන් උපකාර කරගෙන ඉන්න මනුස්සයෙක් ගැන කිව්වොත් එතකොට එයා ඕනම කෙනෙක්ට දෙනවා I am still the same. මම තාමත් එහෙමම තමයි. එතකොට අපි කොහොමද එයා තාමත් එහෙම තමයි ඇය තාමත් එහෙම තමයි කියලා කොහොමද ආදේශ කරලා කියන්නේ? She is still the same. She is still the same. එයා තාමත් එහෙමයි. එයා තාමත් එහෙමයි කියලා අපිට කියන්න පුළුවන්. මම මේක මේ සත්‍ය සිද්ධියක් ඇසුරෙන් මම මේ කතාව කියන්නේ මේ වාක්‍ය මට අම්මට කියන්නයි තිබ්බේ මේක කාමරෙන් තියන්නේ කියලා. ඒක දානි ගෙදරක් තිබුණා. දානි ගෙදර තිබුණ වෙලාවේ ගොඩක් කට්ටිය රැඳෙනවනේ දානි ගෙවල් වල. ඉතින් දානි ගෙවල් ගොඩක් කට්ටිය රැඳෙනකොට ෆෝන් එකක් අමතක වෙලා තියලා තියෙනවා. ඒක පුද්ගලයෙක්ගේ ජනල් පඩියක් උඩින්. ජනල් පඩිය කියන එක ඔයගොල්ලෝ දන්නවනේ. ජනල් පඩියක් උඩින් තියලා තියෙනකොට එයාට අමතකලා ඒක තනින් තියලා තියෙනවා. විනාඩි 5කට 10කට ඇවිල්ලා ගිහිල්ලා බලනකොට ෆෝන් එක නැහැ එතන. හැබැයි කාමරයක් තිබුණා. ඒ කාමරේ ලොක් කරලා වෙනමම ඒකේ තිබුණ බඩු එහෙම තියෙන නිසා ලොක් කරලා යතුරු අරගෙන තිබ්බේ. ඒක නිසා කාටවත් ඇතුළට ගිහලා හොරකම් කරන්න විදියක් නැහැ. අතන තිබුණ නිසා හොරකම් කරගෙන ගියා.
ඒ අවස්ථාවේදී මෙයා කිව්වා මට අම්මට කියන්නයි තිබ්බේ මේක කාමරෙන් තියන්න කියලා. I should have told mother keep this in the room. Keep this in the room. I should have told mother keep this in the room. මට අම්මට කියන්නයි තිබ්බේ මේක කාමරෙන් තියන්න කියලා. I should have told sister keep this in the room. මේක නංගිට කියන්නයි තිබ්බේ කාමරෙන් තියන්න කියලා. එහෙම වුණා නම් අද මේ ෆෝන් එක නැති වෙන්නේ නැහැ. මට ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. මට අලුත් ෆෝන් එකක් ගන්න ඕන වෙන්නේත් නැහැ. I should have told my sister keep this in the room. අර යන ගමන ගිහලා කොහෙද වාඩි වෙලා හිටියේ? මොකටද හේතු උනේ? ඒකේ ලොකු පැල්ලමක් තිබුණා. ඇඳුමක ලොකු පැල්ලමක් තිබුණොත් අපි මොකද කියන්නේ? ඒකේ ලොකු පැල්ලමක් තිබුණා. It had a big stain. Stain කියන්නේ පැල්ලම කියන එක. It had a big stain. සමහර පැල්ලම් තියෙනවා යවන්න බෑ කොච්චර හේදුවත්. It had a big stain. ෂර්ට් එකේ ලොකු පැල්ලමක් තිබුණා කියලා කියන්නේ කොහොමද ෂර්ට් එකේ? ඔනවා කොහේ හරි යනවා මොනවාම හරි කහටක් වැටෙනවා ෂර්ට් එකේ ලොකු පැල්ලමක් තිබුණා කියලා අම්මා කියනවා රෙදි හොදන වෙලාවේ. ෂර්ට් එකේ ලොකු පැල්ලමක් තිබුණා. There is a big stain on the shirt. ෂර්ට් එකේ මත පිට ලොකු පැල්ලමක් තිබුණා. There is a big stain on the shirt. මම දන්නේ නැහැ සමන් කොහෙද කියලා. I don't know where someone is. අපි මේ වගේ කෙනෙක් ගැන අහනකොට අපි දන්නේ නැත්නම් මෙහෙම කියනවනේ. මම දන්නේ නැහැ සමන් කොහෙද කියලා. ඔන්න ගිහිල්ලා බලන්න. එතකොට අපි කියන්නේ කොහමද? එයා දන්නේ නැහැ සමන් කොහෙද කියලා. එයා ආදේශ කළා කියනවා she doesn't know where someone is. එයා දන්නේ නැහැ සමන් කොහෙද කියලා. ඔන්න ඔය වගේ ලස්සන වාක්‍යයක් අපිට හදාගන්න පුළුවන්. ඔයා යාළුවොත් එක්ක යනවා ට්‍රිප් එකක් කොහේ හරි ගිහලා ගොඩක් දුරට කරන්නේ අපි මොකද? කට්ටියත් එක්ක එකතු වෙලා ෆොටෝ ගහනවානේ. ඉතින් මේ වෙලාවට අපි අහනවා අපි එකට ෆොටෝ එකක් ගමුද කියලා දෙන්නේ තුන් දෙනෙක්ගෙන් අහනවා. Let's take a picture together. කියලා ඔයාලට අහන්න පුළුවන්. අපි එකට ෆොටෝ එකක් ගමුද? ඔයාලට අපි පින්තූරයක් ගන්න පුළුවන්ද කියලා කෙනෙක්ට කියන්නේ කොහොමද? Could you take our picture? අපේ ෆොටෝ එකක් ගන්න පුළුවන්ද? අපිට තනියම ෆොටෝ ගහ ගන්න ඕනේ සෙල්ෆි එකක් ගන්න ඕනේ ඊට අමතරව වෙන જાති ෆොටෝ එකක් ගහ ගන්න ඕන නම් කෙනෙක් ලව්වවන ෆොටෝ එක ගස්වා ගන්න. Could you take our picture? ඔයාට අපි පින්තූරයක් ගන්න පුළුවන්ද? ඔය තරම් වෙලාවක් යනවාද අපෝ කෝල් එකක් ගන්න? ඔච්චර වෙලාවක් යනවාද අපෝ කෝල් එකක් ගන්නවා කියනවා යාළුවට කෝල් එකක් දෙන්න ගිහිල්ලා ඉවර වෙලා වැඩේට කෝල් එකක් දෙන්න කියලා. ගිහිල්ලා දවසක් විතර ගිහිල්ලා තමයි මෙයාවට කෝල් එකක් ගන්න. ඊට පස්සේ කියනවා ඔය තරම් වෙලාවක් යනවාද අපෝ කෝල් එකක් දෙන්න? How long does it take to return a phone call? මේක නිතරම phone call සම්බන්ධයෙන් කතා කරනකොට කියන වාක්‍යයක්. How long does it take to return a phone call? කොච්චර වෙලාවක් යනවද? How long does it take to කොච්චර වෙලාවක් යනවද? return නැවතත් a phone call එකක් දුරකථන ඇමතුමක් දෙන්න. කියන්න තරම් විශේෂ දෙයක් නැහැ. වයින් අහන කොහොමද මොනවද විස්තර? අනේ කියන්න තරම් විශේෂ දෙයක් නැහැ. හිටිය වගේම තමයි. මුකුත් වෙනසක් වෙලා නැහැ කියලා කියනවා. There is not much to say. කියන තරම් විශේෂ දෙයක් නැහැ. There is not much to say. කියන තරම් විශේෂ දෙයක් නැහැ. කරන්න තරම් විශේෂ දෙයක් නැහැ කියලා කියනවා. එතකොට ඔයා යනවා මොකක් හරි උත්සවයක් තියෙන තැනකට ගිහිල්ලා මොනවා හරි කරන්න අපිනුත් කරන්න වෙන්න දෙයක් මොනවා හරි තියෙනවා නම් කියන්න කියලා අහනවා. එතකොට එයා කියනවා කරන්න තරම් විශේෂ දෙයක් නැහැ. කොහොම කරලා තියෙන්නේ වාට තියෙන්නේ සහභාගී වෙන්න විතරයි. There is not much to do. දැන් ඔයාලට පේනව නේද මේ වගේ වාක්‍ය අපි නිතර දෙවිලි සිංහලෙන් කතා කරාට ඉංග්‍රීසියෙන් කතා කරන්නේ කොහොමද කියලා දැනගන්න වෙරුවනේ හිටි. ලත වෙවි හිටියා මේ කොහොමද කතා කරන්නේ කියලා. ඉතින් මේ වගේ දේවල් වාක්‍ය 20 හොඳට අධ්‍යයනය කරන්න පාඩම් කරගන්න කොයිලෙත් ඔයාලට ගොඩක් දුරට වැදගත් වෙයි කොතනකදී හරි කතා කරන්න ගියාම.